සුබ දවසක් කියලා පිළිගන්නවා DSL Guide YouTube channel එකට. Amazon affiliate marketing සම්බන්ධ වීඩියෝ series එකේ තවත් වීඩියෝ එකක් තමයි මේ. අද අපි කතා කරන්නේ කොහොමද ඔයාලටම කියලා tracking ID එකක් create කරගන්නේ. ඒ වගේම තමයි කොහොමද link එකක් generate කරගන්නේ සහ generate කරන link එක ලබාගන්නේ කොහොමද. ඉතින් Amazon affiliate site එක පිළිබඳව තමයි අද කතා කරන්නේ. ඉතින් වීඩියෝ එකට යන්න කලින් වෙනද වගේ මතක් කරනවා අපේ YouTube channel එක ඔයාලා තාමත් subscribe කරලා නැත්නම් subscribe කරන්න. වීඩියෝ එක හොඳ නම් like කරන්න. ඔයාලගේ අදහස් comment කරන්න. ඒ වගේම තමයි අනිත් අයට බලන්න share කරන්න කියලා. ඉතින් අපි යමු එහෙනම් අද වීඩියෝ එකට. ඔයාලට පුළුවන් ඔයාලගේ email address එකයි password එකයි ලබා දීලා log in Amazon site එකට log in. ඊට පස්සේ ඔයාලට මෙන්න මේ වගේ interface එකක් බලා ගන්න පුළුවන්. මෙතනින් ඔයාලගේ earning overview එක තමයි මෙතනින් පෙන්වන්නේ. ඉතින් පහළට ගියාම ඔයාලගේ total commission එක total bounties එක click ගණන ඒ වගේ බලා ගන්න පුළුවන්. ඉතින් ඊට පස්සේ උඩම තියෙනවා ඔයාලට පේනවා ඇති මෙන්න මෙතන account setting කියලා මේ ඔයාලගේ email address එක යටතේ තියෙන account setting කියලා. ඉතින් ඔයාලට account setting යටතේ පුළුවන් ඔයාලගේ password එක change කරගන්න. ඒ වගේම තමයි contact information change කරගන්න සහ payment method එකක් add කරගන්න. payee account එක add කරගන්න ආකාරය පිළිබඳ මේ ඉස්සෙල්ලා වීඩියෝ එකක් කරලා ඇති. ඉතින් ඔයාලට පුළුවන් එකත් බලන්න. ඉතින් ඒ වගේම තමයි ඒ යටතේ තියෙනවා manage your tracking ID කියලා. අන්න ඒක උඩ click කරන්න. ඊට පස්සේ ඔයාලට මෙන්න මේ වගේ interface එකක් එයි. මෙතන තියෙනවා ඔයාලට පේනවා ඇති add tracking ID කියලා. එතන click කරාම මෙන්න මේ වගේ interface එකක් එනවා. මේ වගේ tab එකක් open වෙනවා. ඔයාලට තියෙන්නේ මෙන්න මෙතෙන්ට ඔයාලට අවශ්‍ය ආකාරයට name එකක් ලබා දීලා ඔයාලගේ tracking ID එක create කරගන්න. ඔයාලට මෙතන name එකක් ලබා දීලා මෙන්න මේ පහළ තියෙන create කියන tab එක උඩ click කරාම ඔයාලගේ tracking ID එක create වෙලා මෙන්න මෙතන යටින් ඔයාලට බලා ගන්න පුළුවන්. එන්නේ ආකාරයට තමයි Amazon site එක තුළ tracking ID එකක් create කරගන්නේ. ඉතින් අපි දැන් බලමු කොහොමද මේකේ link එකක් අපි generate කරගන්නේ කියලා. ඉතින් ඔයාලගේ home page එකට ආවම ඔයාලට මෙන්න මෙතන search bar එකක් තියෙනවා. ඔයාලා promote කරන්න යන product එකකට අදාළ keyword එකක් type කරගන්න පුළුවන්. එහෙම type කරගෙන ඔයාලට පේනවා මෙන්න මෙතන go කියලා තියෙනවා. අන්න ඒක උඩ click කරන්න තියෙන්නේ. ඊට පස්සේ ඔයාලා මෙන්න මේ වගේ interface එකකට එනවා. ඉතින් ඔයාලට පුළුවන් මෙන්න මෙතන මෙන්න මේ product එක උඩ click කරලා මෙන්න මේ ආකාරයෙන් ඒ product එකේ title එක ඒ වගේම තමයි ඒ product එකට අදාළ සම්පූර්ණ විස්තරයක් මෙහෙම පහළට ගියාම බලා ගන්න පුළුවන්. ඉතින් ඒ වගේම තමයි මෙන්න මෙතන තියෙන උඩ text කියලා මෙන්න ඒක උඩ click කරන්න. ඊට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් ඔයාලගේ store ID එක මෙතනින් පෙන්නනවා. ඊට පස්සේ තමයි tracking ID එක පෙන්නනවා. ඉතින් ඔයාලට මෙන්න මේ tracking ID කියන එක යටතේ පහළට ඊතලයක් තියෙනවා. ඒක උඩ click කරලා ඔයාලා create කරගත්ත tracking ID වලින් ඔයාලට අවශ්‍ය tracking ID එකක් මෙතෙන්ට ලබා දෙන්න තියෙන්නේ. ඊට පස්සේ මෙන්න මේ පහළ තියෙනවා ඔයාලට පේන ඇති link එක. ඔයාලට තියෙන්නේ link එක copy කරගෙන share කරලා ඔයාලට පුළුවන් earning එකක් ලබා ගන්න. ඉතින් ඒ වගේම තමයි ඔයාලට පුළුවන් මෙන්න මේ image එක උඩ click කරන්න. ඊට පස්සේ ඔයාලා මෙන්න මේ වගේ interface එකකට එනවා. මේ product එකට අදාළ image සියල්ලම මෙතනින් බලා ගන්න පුළුවන්. ඔයාලට තියෙන ඉතින් මේ product එක උඩ right click කරලා save image as යටතේ image copy කරගන්න පුළුවන්. ඔයාලට පුළුවන් මේ image පොඩ්ඩක් edit කරලා ඔයාගේ post වලට add කරගන්න. නැවත product link කියලා තියෙනවා. ඒක උඩ click කරන්න. ඊට පස්සේ ඔයාලා මෙන්න මේ වගේ interface එකකට එනවා. ඉතින් ඔයාලට පුළුවන් මෙතන keyword කියන තැන ඔයාලා promote කරන්න යන අදාළ product එක search කරගන්න. ඉතින් මෙන්න මෙතනින් පුළුවන් ඔයාලට product එකට අදාළ category එකක් ලබා දෙන්න. ඊට පස්සේ ඔයාලට තියෙන්නේ මෙන්න මෙතන ඔයාලගේ product එකේ keyword එක enter කරගන්න. ඊට පස්සේ මෙන්න මෙතන go කියන tab එක උඩ click කරන්න තියෙන්නේ. ඊට පස්සේ ඔයාලට බලාගත්ත හැකි මෙන්න මේ වගේ interface එකකට එනවා ඔයාලා. ඉතින් මෙන්න මෙතන තියෙනවා get link කියලා. ඉස්සෙල්ලාම ඔයාලා get link කියන තැන click කරන්න. ඊට පස්සේ ඔයාලා මෙන්න මේ වගේ interface එකකට එනවා. ඉතින් මෙතන මුලින්ම තියෙනවා text image යටතේ customize link කියලා. customize link කියලා. ඉතින් අපිට පුළුවන් මේ link එක customize කරගන්න. ඔයාලට පුළුවන් මෙන්න මේ විදිහට මෙන්න මෙතන open link in new window කියලා තියෙනවා. ඒකට ටික් එක දාගත්තාම එතෙන්ට ටික් එක දාගත්තාම ඔයාලට පුළුවන් මෙන්න මේ product එක banner ad එකක් විදිහට ඔයාලට බලා ගන්න. ඉතින් අපිට පුළුවන් මෙතන යට තියෙනවා show border කියලා. ඒක උඩ click කරාම මේ banner ad එක වටේට කළු පාට වගේ border එකක් add කරගන්න. ඉතින් background color එක අපිට වෙනස් කරගත්ත හැකි මෙතන ඉන්නේ background color කියන තැන click කරගෙන ඔයාලට පුළුවන් ඔයාලගේ අවශ්‍ය color එකක් select කරගන්න.
ඊට පස්සේ මෙන්න මේ background color එක change කරගත්ත හැකි. ඊට පස්සේ title color කියලා තියෙනවා. ඉතින් ඔයාලට පුළුවන් title color එකට ඔයාලා කැමති color එකක් මෙන්න මේ ආකාරයෙන් add කරගන්න. ඒ වගේම තමයි price color කියලා තියෙනවා. ඉතින් price color කියන එකටත් ඔයාලට පුළුවන් color එක add කරගන්න. ඊට පස්සේ මෙන්න මෙතන පහළට ගියාම ටිකක් පහළට ගියාම ඔයාලට පේනවා HTML link එකක් ලබා දීලා තියෙනවා. ඉතින් ඔයාලට පුළුවන් මේ link එක copy කරලා ඔයාලගේ website එකේ මේ item එක promote කරන්න. ඊට පස්සේ මෙතන උඩින් බලාගත්තම ඔයාලට text only කියලා තියෙනවා. ඉතින් ඔයාලට පුළුවන් මේ text only කියන tab එක යටතේ මේ link එක HTML link එකක් විදිහටත් standard link එකක් විදිහටත් එහෙමත් නැත්නම් short link එකක් විදිහට ලබා ගන්න. ඉතින් ඔයාලා post එකක් ඔයාලා විසින්ම create කරගෙන මේ product එක promote කරනවා නම් ඔයාලට පුළුවන් මෙන්න මෙතන short link කියන තැන click කරලා link එක short කරගන්න. ඉතින් ඔයාලට පුළුවන් ඔයාලා create කරගත්ත post එකත් එක්ක මේ link එක share කරලා මේකේ product promote කරන්න. ඒ වගේම තමයි image only කියලා මෙතන උඩ තියෙනවා. ඉතින් එතන click කරන් ඔයාලට මෙන්න මේ වගේ බලාගත්ත හැකි අපිට මේ product එකට අදාළ image link එකක් විදිහට ලබා ගන්න පුළුවන්. ඊට පස්සේ ඔයාලට පුළුවන් මේ link එක copy කරන් ගිහින් ඔයාලගේ website එකේ මේ product එක promote කරන්න. ඉතින් නැවතත් මම product link කියන tab එක උඩ click කරනවා. නැවතත් මම මෙන්න මෙතන keyword එකක් ලබා දීලා search කරනවා. නැවතත් go කියන tab එක උඩ click කරන්න තියෙන්නේ. ඊට පස්සේ ඔයාලා මෙන්න මේ වගේ interface එකකට යනවා. මෙතනින් ඔයාලට මේ link එක කෙලින්ම ලබා ගන්න පුළුවන්. මෙන්න මෙතන තියෙනවා පහළට ඊතලයක්. ඉතින් ඔයාලට ඒ හරහා මේ link එක ලබා ගන්නත් පුළුවන්. ඉතින් ඔයාලට මේ වගේ දිග link එකක් ලබා ගන්නත් පුළුවන්. ඒ වගේම shorten URL කියන තැන click කරාම මෙන්න මේ වගේ link එක short කරලා ලබා ගන්න පුළුවන්. ඉතින් ඔන්න ඔය ආකාරයෙන් තමයි මේ site එකේ වැඩ කරන්නේ. ඉතින් ඔයාලට පුළුවන් ඔයාලා මේ ලබා ගන්න link ඔයාලගේ social media තුල එහෙමත් නැත්නම් website එකේ blog එකේ publish කරලා මේ හරහා මේ item එක promote කරගන්න පුළුවන්. promote කරලා ඔයාලට earning එකක් ලබා ගන්න පුළුවන්. ඔන්න ඔය වගේ දේවල් ටිකක් තමයි මේ site එක ගැන කතා කරන්න තියෙන්නේ. ඔයාලා අනිවාර්යෙන් ඔයාලගේ account setting යටතේ ගිහිල්ලා ඔයාලගේ payment method එක add කරගන්න. ඒ වගේම තමයි ඔයාලට පුළුවන් දැන් tracking ID එක create කරගන්න ආකාරයත් ඔයාලට පැහැදිලි ඇති. manage your tracking ID යටතේ ඔයාලට පුළුවන් tracking ID එකක් ඔයාලටම කියලා create කරගන්න. ඉතින් මේ tracking ID එක හරහා ඔයාලට පුළුවන් ඔයාගේ item promote කරන්න. ඔන්න ඔය වගේ දේවල් ටිකක් තමයි අද වීඩියෝ එකකින් කතා කරන්නේ. ඉතින් වීඩියෝ එක අවසන් කරන්න කලින් වෙනද වගේ මතක් කරනවා අපේ YouTube channel එක ඔයාලා තාමත් subscribe කරලා නැත්නම් subscribe කරන්න. වීඩියෝ එක හොඳ නම් like කරන්න. ඔයාලට මොනියම් හෝ ගැටලුවක් තියෙනවා නම් comment කරන්න මම අනිවාර්යෙන් reply එකක් දාන්න. අනිත් අයට බලන්න වීඩියෝ එක share කරන්න කියලා. එහෙනම් ගිහින් එන්න. ඔයාලට සුබ දවස්.